හෙලෝ ගයිස්, ඉතින් මොකද Oh වෙන්නේ? man, I should have finished those deep fried මේ chicken අද wings from last නිකන් night. Video එකක් ගෙනා. ඉතින් Starving. අලුතින් ඇවිල්ලා තියෙන ඉවෙන්ට් ටික එහෙම බලන්න ගයිස්. ඉතින් මුලින්ම යන් ලක් රොයල් එකට. ඒක නම් වැඩි අලුතින් දෙයක් ඇවිල්ලා නෑ. මං බුයේ පාස් එක දැම්මා ගයිස්. ඉතින් අනිත් ඇකවුන්ට් එකේ මං ඒකත් වීඩියෝ එකක් ගේනවා. මේ දෙකේ ෂොට් එක තමයි ඔය මට ගන්න ඕන. නමුත් ගන්න බෑ, මට බැරි වුණා. මේකත් සුපිරි ගයිස්, ගන්න කට්ටිය ගන්න. හැබැයි සුපිරි වුණාට මට ගන්න එච්චර දෙන්නේ නෑ. ඉතින් පොඩි සීන් එකක් තියෙනවා. මං මේ බණ්ඩල් එකත් අනිත් ඇකවුන්ට් එක ගත්තා. සුපිරි ගන් එකක් ඉතින් අවුලක්වත් නෑ. මේ බණ්ඩල් එකත් අවුලක්වත් නෑ ඉතින්. මෙහෙට වහිනවා ගයිස්. ඉතින් ස්ටෝර් එකට පොඩ්ඩක් යන් ඉතින් බලන්න. ස්ටෝර් එකෙත් අමුතු වෙන දෙයක් වෙලා නෑ. ඉතින් මගේ හුඟක් ගයිස් තියෙන සීන් එක ඉතින් ඩවුන්ලෝඩ් වෙලා නෑ හුඟක් බන්ඩල්ස් ඉතින්. ඒක හින්දා ඉතින් මේ හැටියට බන්ඩල්ස් ටික තියෙනවා ඉතින්. එදා සැරේ මැජික් කියුබ් එකත් ආවා, සුපිරියක් ආවා ඉතින්. මේ මං ළඟ මේ එක තියෙන මං ළඟ. මේ ඉතින් මේක තමයි මං ගන්න ලෑස්තියෙන් ඉන්නේ. ඉතින් මේ මොකද්ද මේ පූසාගේ මූණ ආ සුපිරියක් ගයිස්. ඉතින් ඉතිරි ටිකත් ඉතින් සුපිරියක්. ඉතින් කලිසම් නම් වැඩි අර කලින් තිබ්බ කලිසම් ටික තමයි ඉතින් සපත්තුත් මහාවට ඇවිල්ලා නෑ. ඉතින් කලින් තිබ්බ ටිකම තමයි ඉතින් මෙතන ආයෙත් තියෙන්නේ. ඉතින් වෙනසක් නෑ. ඉතින් ඉමෝට් මහා ලොකු වෙනසක් නෑ. ඉතින් ඉතින් මේක නිකන් ඩවුන්ලෝඩ් කරලා දාලා බලමු ගයිස්. ලස්සනයිද කියලා මට මේකත් ගන්න ඕනේ ගයිස්. ඉතින් ඉතිරි හැම එකම වැඩක් නෑ. ඉතින් මට ඒක විතරයි ආස හිතිච්ච ඉමෝට් එකට තියෙන්නේ. ඉතින් මං හෙට හරි අනිද්දා හරි කොහොම හරි මගේ අනිත් ඇකවුන්ට් එකෙත් රිවිව් එකක් ගේනවා. ඉතින් මේකේ රිවිව් කරන් දෙයක් නෑ. ඉතින් එච්චර හොඳ ඇකවුන්ට් එකක් නෑ. ඉතින් මං නිකන් මේක තියාගෙන ඉන්නේ. මේ එක එක මේ බොට්ටු බං රික් දානවා බං බලහන්. ඌත් එක්ක අද කස්ටම් එකක් ගැහුවා. ඌ ගේම ඉල්ලුවා. ඊට පස්සේ කස්ටම් එකක් ගහලා ඌ පෙරදුනා ගයිස්. ඉතින් ඔහොම තමයි ඉතින් හැටි. ඉතින් නැතුව නම් ඉතින් වෙන දෙයක් නෑ. ඉතින් මෙතනත් අමුතුවක් වෙලා නෑ. ඉතින් ඔය බුයේ පාස් එක මේ මැජික් කියුබ් එකෙත් ආයේ ඔය මැජික් කියුබ් එකේ මං එක බණ්ඩල් එකක් ගත්තා. මේ එක ගත්ත මං. තව ගන්න ඉතින් බණ්ඩල් නම් මට ආයේ ගන්න හිතෙන්නේ මේක තමයි ඉතින්. බලමු ඉතින් ගන්න try කරනවා. අරුත් නිකන් රික් එකක් දාලා බලමු. බලන්න. මුට නිකන් මුට කතා කරලා වැඩක් නෑ. කස්ටම් කෑවනේ කියලා දාලා ගන්න. අපේ අම්මට සිරි. සෙට් එකක් ඉන්නවා මට බෑ යකෝ ඉතින්. මං මේකෙන් ලෙෆ්ට් වෙනවා ගායිස් ඉතින්. ඒ මගුලට ගිහිල්ලා උන් වගේ බොට්ටුත් එක්ක ගායිස් ඉතින් කතා කරලා වැඩකුත් නෑ. අරු ගේම් ඉල්ලලා ඉතින් කනා මේකට අරගෙන පලයන්. මං නම් නිකන් දෙන්නේ ගායිස්. ඉතින් දෙන්න ඕනවට ආය ගායිස් ඉතින් අමුතුවෙන් පෙන්නන්න නම් දෙයක් නෑ. ඉතින් ඉවෙන්ට්ස් වලත් අර මේ ගායිස් මේක ගන්න නෑ කොහොම හරි. C මේ මොකද්ද එනිමීස්ලා 90ක්ව එලිමිනේට් කරලා මේක ගනින්නේ. මේක සුපිරියම් මගට මේ දසරේ ගන්න ටාගට් එක තියෙනවා. එහෙනම් ගායිස් ඉතින් මේ වගේ වටින වීඩියෝ බලන්න මා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගෙන ඉන්න ගායිස්. ඉතින් එහෙනම් ගායිස් බයි බයි ටටා. ඊළඟට ගෙන වීඩියෝ එක ගැන මං පෝස්ට් එකක් දාලා තියන්නම් YouTube වල. එහෙනම් ගායිස් හැමෝම පරිස්සමෙන් ඉන්න. බයි ටටා.